හොඳයි ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා මගේ YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝ එකකින් අරගෙන ආවේ Bluetooth නැති amp එකක්, ඒ වගේම Bluetooth නැති subwoofer එකක්, ඒ වගේම ඕනම දෙයකට අපිට Bluetooth සම්බන්ධ කරගන්න පුළුවන් වෙන විදිහේ මෙන්න මේ වගේ gadget එකක් ගැන තමයි අද වීඩියෝ එකකින් අරගෙන ආවේ. ඉතින් මේක මේ තින්න ඔයාලට පේනවා ඇති මේ තමයි Bluetooth receiver එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක ලොකු මුදලක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් රුපියල් 250ක් වගේ මුදලකට අපිට මෙන්න මේ Bluetooth receiver එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ තියෙන්නේ repair කරන්න ගෙන ආපු amp එකක්. ඉතින් මම මේකේ මේ amp එකේ preamp කොටස නැහැ. preamp කොටස තාම හදලා ඉවර නැහැ. ඉතින් මෙන්න මේ power amp කොටස තමයි දැන්ට හදලා තින්නේ. ඉතින් මම මෙන්න මේ power amp කොටසට ඔයාලට සම්බන්ධ කරලා පෙන්නන්නම්. මෙන්න මේ Bluetooth receiver එක සම්බන්ධ කරගන්නේ කොහොමද කියන එක පෙන්නන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ඉතින් ලොකු දෙයක් කරන්න නෑ අපිට. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට මෙතන බලා ගන්න පුළුවන් pin path තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ පල්ලෙහාම තියෙනවා ground, ඒ වගේම VCC කියලා තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ මෙන්න මේ ground කියන තැනට සහ VCC කියලා තියෙන තැනට volt 5ක supply එකක් තමයි දෙන්න තියෙන්නේ මේකට. ඉතින් volt 5ක් අපිට දෙන්න තියෙන්නේ මෙන්න මේ VCC කියන තැනට තමයි අපිට ධන supply දෙන්න තියෙන්නේ. ඒ වගේම මේ GND කියලා තියෙන තැනට තමයි ඍණ supply දෙන්න තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් අපේ laptop එකකින් phone charger එකකින් අපිට පුළුවන් මෙන්න මේ receiver එකට voltage එක දෙන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති ඊට උඩින් තියෙනවා L out GND R out කියලා. ඉතින් මේ left right කියන දෙක තමයි තියෙන්නේ. ඒ වගේම මැද තියෙනවා ground කියන එක. ඉතින් මෙන්න මේ ground කියන තැන සහ මෙන්න මේ wire තුنين අපිට මේකේ audio output එක අපේ amp එකට ලබා දෙන්න පුළුවන්. හොඳයි, ඉතින් අපි බලමු මේක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේ මෙන්න මේ වයර් ටික මේ රිබන් වයර් එකක් මම මේ සර්කිට් එකට පාස් කරලා දෙන්නේ. ඉතින් අපිට මේක වෙළඳපොලෙන් මිලදී ගන්නකොට මෙන්න මේ සර්කිට් එක විතරයි අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ වයර් එක මේ විදියට පාස් කරගන්න ඕන. හොඳයි, ඉතින් මම මෙන්න මේ සර්කිට් එකේ වෝල්ට් ධන සප්ලයි දෙන්න ඕන දැන්. ඒ කියන්නේ මෙන්න මේ VCC කියලා තියෙන තැනට කහ පාට වයර් එක සහ ග්‍රවුන්ඩ් එකට තැඹිලි පාට වයර් එක පාස් කරලා තියෙනවා. ඉතින් අන්න ඒ වයර් දෙකට මම මෙන්න මේ විදියට data cable එකක් අමුණගෙන තියෙන මෙන්න මේ විදියට phone charger එකකට සම්බන්ධ කරලා ඉතින් මෙන්න මේකෙන් තමයි මම මෙන්න මේ සර්කිට් එකට දැන් සප්ලයි දෙන්නේ. ඒ වගේම මෙන්න මේ වයර් තුنين ඔයාලට පේනවා ඇති උඩ තියෙන වයර් තුنين left out right out කියන වයර් දෙක තමයි දම් පාට සහ කොළ පාට තියෙන්නේ. මෙන්න මේ නිල් පාට වයර් එක තමයි ground එක විදියට තියෙන්නේ. හොඳයි, ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ power amp board එක. ඉතින් මේ amp එකේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන tone control කොටස නැහැ. ඉතින් මේ කොටස තාම හදලා ඉවර නැහැ මම. ඉතින් ඒක නිසා මෙන්න මේ power amp board එකට තමයි මම මෙන්න මේ සර්කිට් එක සම්බන්ධ කරලා පෙන්නන්නේ ඔයාලට. ඉතින් මෙන්න මේ power amp board එකේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ කළු පාට වයර් එකක් තියෙන මෙන්න මෙතනට තමයි ground input එක දෙන්න තියෙන්නේ. ඒ වගේම left right input දෙක තමයි මෙන්න මේ දෙපැත්තට දෙන්න තියෙන්නේ. ඒ කියන්නේ අපේ preamp එකෙන් මෙන්න මෙතෙන්ට තමයි අපි සිග්නල් එක ඉන්පුට් කරන්නේ. ඉතින් අන්න එතෙන්ට තමයි මම මෙන්න මේ සර්කිට් එක සම්බන්ධ කරලා පෙන්නන්නේ. ඉතින් මෙන්න මේ සර්කිට් එකේ මම ඔයාලට කිව්වා මෙන්න මෙතන ground කියන එකට තමයි මෙන්න මේ නිල් පාට වයර් එක සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඒ වගේම කොළ සහ දම් පාට වයර් දෙක තමයි left right විදියට තියෙන්නේ. ඉතින් ඒ වයර් දෙක අපිට පොඩ්ඩක් මාරුණා කියලා ගැටලුවක් නැහැ. ඉතින් මෙන්න මේ ground වයර් එක අපි හරියටම අමුණ ගන්න ඕන. ඉතින් ඒක නිසා මෙන්න මෙතන කළු පාට වයර් එකට
ඉතින් මෙන්න මෙතන කළු පාට වයර් එක තමයි ග්‍රවුන්ඩ් වයර් එක විදියට තියෙන්නේ. ඉතින් අන්නේ වයර් එකට මම මෙන්න මේ නිල් පාට වයර් එක කියන්නේ අපේ Bluetooth receiver එකේ නිල් පාට වයර් එක සම්බන්ධ කරගෙන තියෙනවා. ඒ වගේම left right වයර් දෙකත් මෙන්න මේ විදියට සම්බන්ධ කරගෙන තියෙනවා. ඉතින් අපි මේක amp එකට සම්බන්ධ කරගන්න නම් අපිට පුළුවන් amp එකේ අපි ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ input තියෙනවා. ඉතින් මෙන්න මෙතෙන්ටත් අපිට මේ audio receiver එක සම්බන්ධ කරගන්න පුළුවන්. power එක වෙනම දීලා ඒ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. හොඳයි ඔන්න විදිහට තමයි මේක සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට power එක සම්බන්ධ කරගත්තා. ඒ වගේම signal output එක මෙන්න මේ විදිහට amp එකට දුන්නා. හොඳයි ඊළඟට අපි බලමු මේ receiver එක on කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. හොඳයි Bluetooth module එකට supply දීලා තින්නේ. ඒ වගේම මේ වගේ speaker එකක් මෙන්න මේ power amp board එකට සම්බන්ධ කරගත්තා. ඒ වගේම මේ විදිහට module එකේ signal output එක සම්බන්ධ කරගෙන තින්නේ. ඉතින් මේ signal out එක සම්බන්ධ කරගද්දී ඔයාලා amp එකකට සම්බන්ධ කරගන්නකොට left right හරියට අමුණ ගන්න. මම ඔයාලට මේ module එක වැඩ කරන විදිය පෙන්වන්න ඕන නිසා තමයි මේ විදියට අමුණ ගත්තේ. හොඳයි අපි ඊළඟට amp එකත් on කරගෙන බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඒ වගේම අපිට මේ Bluetooth receiver එක සාමාන්‍ය Bluetooth device එකක් connect කරගන්නවා වගේම තමයි supply දුන්නට පස්සේ අපිට පුළුවන් device එක connect කරගන්න. හොඳයි ඉතින් connect කළාම සින්දුවක් play කරගත්තා. ඒ වගේම අපි amp එකත් on කරගෙන බලමු. හොඳයි ඔයාලට පේන්නේ නැති සාමාන්‍ය විදියටම වැඩ කරන විදිය. ඉතින් ඒ වගේම ඔයාලට ඇහෙන්නේ නැති සාමාන්‍ය noise එකක් මෙන්න මේ amp එකෙන් ආවා. ඉතින් මේ amp එකේ tone control එකක් මොකද සම්බන්ධ කරලා නැහැ. ඉතින් ඒක නිසා තමයි නැත්තම් සාමාන්‍ය amp වලට මේක සවි කරලා තියෙනවා. එතකොට කිසිම noise එකක් නැති වෙන අපිට සාමාන්‍ය විදියටම සින්දුව වැඩ කරන විදියට හදා ගන්න පුළුවන්. ඉතින් මේ amp එකේ power amp එකට තමයි මම මේ කෙලින්ම මේ circuit එක සම්බන්ධ කරේ. හොඳයි ඉතින් අපිට මෙන්න මේ විදියට අඩු මුදලකට අපේ amp එකට Bluetooth සම්බන්ධ කරගන්න පුළුවන්. හොඳයි ඉතින් අද වීඩියෝ එකේ මම හිතනවා ඔයාලා පොඩි හරි දෙයක් ඉගෙන ගත්තා කියලා. ඉතින් ඔයාලට මේ වගේ තවත් වීඩියෝ බලන්න පුළුවන්. මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න. ඉතින් සියලු දෙනාටම